පිළිගන්නවා වෙනද වගේම ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ වරුණ බ්‍රෝ YouTube channel එකත් එක්ක. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්නේ කොහොමද YouTube channel එකට හරියට වීඩියෝ එකක් අප්ලෝඩ් කරගන්නේ කියලා. ඉතින් මම මේ වීඩියෝ එකෙන් කතා කරනවා කොහොමද වීඩියෝ එක අප්ලෝඩ් කරගන්න ස්ටෙප් ටික මුලින් ඉඳලා ටයිටල් එක දාන විදිය, වීඩියෝ එකට ඩිස්ක්‍රිප්ෂන් එක දාන විදිය, ප්ලේලිස්ට් වලට ඇඩ් කරන විදිය, තම්බ්නේල් එක දාගන්න විදිය, ඒ වගේම ටැග්ස් ටික හරියට දාලා රෑන්ක් කරගන්න විදිය, ඊට පස්සේ ඊට අමතරව අනිකුත් සෙටින්ස් ටික හදාගන්න ස්ටෙප් ටික මම පිළිවෙලට කියා දෙනවා. ඉතින් වීඩියෝ එකත් එක්ක එකතු වෙන්න මගේ channel එක subscribe කරන්න. ඉතින් වීඩියෝ එකක් අප්ලෝඩ් කරද්දී අනිවාර්යයෙන්ම මෙතන උඩ තියෙන මෙන්න මෙතෙන්ට ගිහිල්ලා අපි ක්ලික් කරාට පස්සේ අප්ලෝඩ් වීඩියෝ කියලා තැනක් එනවා. අන්න ඒක ක්ලික් කරන්න ඕන එකපාරක්. ඒක ක්ලික් කරාට පස්සේ මෙන්න මේ වගේ තැනකට තමයි අපි යන්නේ. මෙතනින් පුළුවන් අපිට වීඩියෝ එක පිටින් ඇදගෙන එල්ල මෙතනට අතාරින්නත් පුළුවන්. නැත්නම් මෙතන select file වලට ගිහිල්ලා අපිට අවශ්‍ය කරන වීඩියෝ එක සිලෙක්ට් කරගන්න පුළුවන්. අපි මම ගොඩක් ලාට කරන්නේ මෙතන සිලෙක්ට් ෆයිල් වලට ගිහිල්ලා වීඩියෝ එක සිලෙක්ට් කරගන්න එක. ඉතින් YouTube සම්බන්ධ වීඩියෝ එකක් මම මේක අප්ලෝඩ් කරන්නේ. මෙන්න මේ විදිහට වීඩියෝ එක අප්ලෝඩ් කරන එක වීඩියෝ එක මම තෝරගන්නවා. තේරුවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් තව තැනකට මේක එනවා. මෙන්න මේ වගේ තැනකට එනවා. මෙතන තියෙනවා details monetization මේ වගේ ටැබ් ටිකක් තියෙනවා. අපිට වැදගත් ගොඩක්ම වැදගත් වෙන්නේ මෙතන details කියන එක. මොනටයිසේෂන් කියන එක අපිට YouTube කරන හැමෝටම වැදගත් වෙන්නේ. ඒක මොනටයිස් වුණ channel එකට විතරයි ඒක එන්නේ. ඉතින් මේ details කියන එකට ටිකෙන් තමයි අපි වීඩියෝ එකක් රෑන්කින් කරගන්න බලපාන ලොකුම හේතු ටික. වීඩියෝ එකේ ටයිටල් එක, ඩිස්ක්‍රිප්ෂන් එක සහ ටැග්ස් ටික හරියට දැම්මොත් ඔයාගේ වීඩියෝ එක ගොඩක් රෑන්කින් වෙනවා. ඒ තුන තමයි ගොඩක්ම බලපාන වීඩියෝ එකක් රෑන්ක් වෙන්න. ඉතින් වීඩියෝ එකට මම මේ YouTube channel art ගැන තමයි වීඩියෝ එක කරන්නේ. වීඩියෝ එක හදලා තියෙන්නේ. ඉතින් මම ඒකට දාලා විස්තර ටික එකතු කරගෙන ඉතින් මුලින්ම මම මෙතෙන්ට දානවා මේකේ ටයිටල් එක. ඔයාලත් වීඩියෝ එක අප්ලෝඩ් කරන්න කලින් ඔයා දාන වීඩියෝ එකට දාලා විස්තර ටික Word එක හරි Notepad එක හරි ටයිප් කරලා හදාගන්න. ඉතින් මේකට දාලා විස්තර වල YouTube එකෙන්ම ගන්නත් හොයා ගන්නත් පුළුවන්. නැත්නම් TubeBuddy කියන එකෙන් ඔයාට ගන්නත් පුළුවන්. මම ඒ ගැන ඉස්සරහට වීඩියෝ එකක් ඔයාට කරන්න. ඉතින් ඊට පස්සේ වීඩියෝ ඩිස්ක්‍රිප්ෂන් එකත් මේ විදිහට අපිට හදාගන්න පුළුවන්. මූලිකවම ගොඩක් වෙලාවට වීඩියෝ ඩිස්ක්‍රිප්ෂන් එකට මේ අප්ලෝඩ් කරන වීඩියෝ එකේ ටයිටල් එක ඇතුළත් කරනවා. ඒ වගේම please subscribe ඒ වගේ පොඩි වචන ටිකකුත් මම ඇඩ් කරනවා. ඊට පස්සේ contact details දානවා. ඊට අමතරව මම ගොඩක් වෙලාවට මේ වීඩියෝ එකට දාන ටැග්ස් ටිකත් වීඩියෝ ඩිස්ක්‍රිප්ෂන් එකට යටින් දානවා. මේ විදිහට තමයි මම ඒක හදාගන්නේ. ඊට අමතරව මම ගොඩක් වෙලාවට මේ වීඩියෝ වලට කොපිරයිට් ප්‍රශ්න තමන්ගේ වීඩියෝ වලට නම් කොපිරයිට් ප්‍රශ්න එන්නේ නැහැ. අර දාන සවුන්ඩ් වලට එහෙම කොපිරයිට් ප්‍රශ්නයක් આવොත් කියලා මම ගොඩක් වෙලාවට ඒ වලට දාලා ඒවත් දානවා. ඊට පස්සේ මෙතන හැෂ්ටැග් එකකට දාලා එක වචන තුනක් වගේ ඒවා දාන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ විස්තර ටික මම දානවා. මේ විදිහට තමයි ඩිස්ක්‍රිප්ෂන් එක හදාගන්නේ. ඊට පස්සේ ඊට පහලින් තියෙනවා වීඩියෝ thumbnail එක දාන එක. ඉතින් ඔයා thumbnail එකක් හදාගත්තා නම් මෙන්න මෙතනින් පුළුවන් select කරලා thumbnail එක add කරන්න. thumbnail එකක් හදාගන්නදී මම ඉස්සරහට වීඩියෝ එකකින් කියා දෙන්නම්. මේ විදිහට thumbnail එක add කරලා ඊට පස්සේ playlist වලට මෙතනින් add කරන්න පුළුවන්. මම YouTube සිංහලෙන් කියන playlist එකට මේ වීඩියෝ එක add කරනවා. නැත්නම් ඔයාලට පුළුවන් new playlist වලට ගිහිල්ලා playlist එකක් හදලා වීඩියෝ එකට add කරන්න. ඊට පස්සේ මෙතන තියෙන එකෙන් අපි යට තියෙන එකට ටික් එක දාන්න ඕන. ඊට පස්සේ මෙතන age reaction කියන එකෙත් යට එකට ටික් එක දාලා තියාගන්න. අනිත් settings මොකුත් වෙනස් කරන්න එපා. ඒ විදිහට පහළට එන්න. ඊට පස්සේ අපිට වැදගත්ම එක තමයි මෙතන tags කියන එක. මම ගොඩක් වෙලාවට tag වලටම මුලින්ම tag එකට දාන්න මගේ YouTube channel එකේ නම දානවා. මේකට TubeBuddy කියන මේක අපිට app එක use කරන්නත් පුළුවන්. මම TubeBuddy කියන එකත් මේකට use කරනවා. මම ඒ ගැන වීඩියෝ එක ඉස්සරහට පොඩ්ඩක් කියා දෙන්නම්. ගොඩක් වෙලාවට මම tags ටික මෙන්න මේ විදිහට තමයි add කරගන්නේ. මේ වීඩියෝ එකට දාලා වචන ටික YouTube එකෙන් අපිට හොයා ගන්නත් පුළුවන්. වචන අකුරු 500කට අඩුවෙන් අපිට මෙතනට දාන්නත් ඕන. අර TubeBuddy කියලා මම app එකක් ගැන කිව්වා. මෙතන TubeBuddy එකට අපිට login වෙලා හිටියොත් මෙතන අපි වචන type කරාට පස්සේ අපිට මෙතන suggestion ටිකක් දෙනවා අපිට අප්ලෝඩ් කරන වීඩියෝ එකට සම්බන්ධව. අපිට එතනනුත් පුළුවන් මේකට දාලා keywords හොයාගන්න.
මේ ගැන මල් සම්පූර්ණ වීඩියෝ එකක් ඉස්සරහට ගේන්නම්. මම දැනට නිකන් මතක් කරන්න මේ වගේ අපිට YouTube channel art කියලා search කරාට පස්සේ මෙතන type කරාට පස්සේ ඒකට දාලා suggestion එනවා අපිට පුළුවන් මෙතනින් තෝරගන්න මේ විදිහට. ඉතින් මෙතන අපිට ඇතුළත් කරන්න පුළුවන් වචන අකුරු 500ට අඩුවෙන් තමයි keywords. ඒක නිසා මම මෙතන 498ක් දැනට අකුරු මෙතන type කරලා තියෙන නිසා මීට වඩා මෙතන add කරන්න බෑ. මම ඔයාලට පේන්න තමයි මෙතන type කරලා පෙන්නුවේ. දැන් type කරාට පස්සේ අපිට suggestion පේනවා අපි වචන type කරන වචන වලට දාලව. අපිට මෙතනින් තෝරගන්න පුළුවන් අපිට අපේ වීඩියෝ එකට ගැලපෙන keywords තියෙනවා. මෙතනින් අපිට මෙතන යට තියෙන කොළ පාට ධන ලකුණ ක්ලික් කරලා මෙතන අපිට ඒවා add කරගන්න පුළුවන්. මේ විදිහට අප්ලෝඩ් කරන ඕනම වීඩියෝ එකකට අදාළ වචන මෙතන ටයිප් කරාට පස්සේ ඒකට අදාළ keywords මෙතන search වෙලා මෙතන පේනනවා. ඉතින් ඒ විදිහට පුළුවන් ඔයාට ඒ ටික හදාගන්න. මම ඒ ගැන ඉස්සරහට වීඩියෝ එකකින් කියා දෙන්නම්. ඊට පස්සේ පහළ මෙතන language එක සිංහල විදිහට දෙන්න ඔයාගේ. සිංහල විදිහට මෙතන තෝරන්න පුළුවන්. ඊපස්සේ එහා පැත්තේ තියෙන එක වෙනස් කරන්න ඕනම නැහැ. ඊට පස්සේ මෙතන location එකක් දෙන්න ඕනේ නැහැ. ඊට පස්සේ මෙතන recording date එක මේ වීඩියෝ එක අප්ලෝඩ් කරන දවසේ මම සිලෙක්ට් කරනවා. ඊට පස්සේ මෙතන එක ස්ටෑන්ඩ් YouTube license කියන එක මම සිලෙක්ට් කරන්න. ඒක වෙනස් කරන්න එපා. මේ විස්තර ටික එහෙම තියන්න. ඊට පස්සේ මෙතන category එකට තෝරන්න ඕන. සාමාන්‍යයෙන් මම වීඩියෝ අප්ලෝඩ් කරන්නේ education category එකට. ඒ නිසා මම education කියලා මෙතන තෝරනවා. ඊට පස්සේ මට මෙතන comment and rating කියන එක මෙතන මම සාමාන්‍යයෙන් ඔන් කරලා තියෙන. ඒක නිසා මෙතන මුකුත් වෙනස් කරන්න නැහැ. මේ විදිහටම තියන්න. ඊට පස්සේ මෙතන අනිත් setting ලොකුවට වෙනස් කරන්න දෙයක් නැහැ. මේ විදිහට තමයි තියන්න තියෙන්නේ. හරි. ඊට පස්සේ මම නැවතත් උඩට එනවා. ආය ටයිප් කරපු විස්තර ටික ඔක්කොම බලන්න හරියද කියලා. ඊට අමතරව මම description එකට මම දාපු ටැක්ස් ටික කොපි කරලා මෙතෙන්ට ඔක්කොම ටික දැම්මා. සාමාන්‍යයෙන් මම අප්ලෝඩ් කරන ගොඩක් වීඩියෝ වලට එහෙම මම කරනවා. ඒක අත්‍යවශ්‍යම නැහැ. කරනවා නම් හොඳයි. ඊට පස්සේ මෙතන next කියන එක select කරනවා මේ විස්තර ටික හරිනම්. ඊට පස්සේ මේ monetization කියන tab එකට තමයි යන්නේ. ඉතින් ඔයාගේ මේ tab එක නැති වෙන්න පුළුවන්. monetization approval එක හම්බුණු channel වලට විතරයි මේක තියෙන්නේ. ඊට පස්සේ මෙතන ටිකක් වෙලා යනවා check in වෙන්න. ඉතින් මේ ස්ටෙප් එක ගැන මම ලොකු සම්පූර්ණ වීඩියෝ එකක් පස්සට අරන් එන්නම්. මෙතන අපි කොහොමද දාගන්න අපේ වීඩියෝ එකට ඇඩ් තැන් වලට කොහොමද ඇඩ් කරගන්නේ කියලා වීඩියෝ එක මම ඉස්සරහට ගේන්නම්. මම දැනට මේක ස්කිප් කරනවා. ඊට පස්සේ මෙතන ටැබ් එකත් මට මතක විදිහට එන්නේ මොනටයිසේෂන් අප්‍රූවල් එක හම්බුන වීඩියෝ වලට විතරයි. ඒක නිසා මෙතන කරන්න තියෙන්නේ මෙතන යට මේ එකට ටික් එක දාලා මෙතන සබ්මිට් රේටින් කියන එක දෙන්න විතරයි තියෙන්නේ. හරි. ඊට පස්සේ මෙතන next කියන එක දෙන්න ඕන. ඊට පස්සේ මෙතන නම් ගොඩක්ම වැදගත් ටැබ් එකක් තියෙන්නේ. මෙතනින් අපිට පුළුවන් title end screen cards add කරන්න. මම මෙතනින් ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ end screen add කරන එක විතරයි. අනිත් ඒවා මම පස්සේ වීඩියෝ එකකින් හදන්නම්. මම දැනට ඒක විතරක් ඔයාලට කරලා පෙන්නන්නම්. ඉතින් මෙතන end screen add කරන්න නම් ඔයා අනිවාර්යයෙන්ම ඔයා හදන වීඩියෝ එකට මෙන්න මේ වගේ අන්තිමට තප්පර 20ට මෙන්න මේ වගේ ස්ක්‍රීන් එකේ ෆොටෝ එකක් ඇඩ් කරලා තියාගන්න ඕන. මෙතනින් පුළුවන් ඔයාට සජෙෂන් කරන්න ඔයාගේ subscribe button එක සහ last upload වීඩියෝ එක සහ ඊට පස්සේ ඔයාගේ YouTube channel එකේ තියෙන playlist මෙතනින් suggest කරන්න පුළුවන් අන්තිම තප්පර 20 දී. ඉතින් ඔයාට අවශ්‍ය කරන playlist එක වීඩියෝ එක මෙතන select කරලා මෙතන ගානට adjust කරන්න පුළුවන් අන්තිම තප්පර 20 දී. මෙතන ඔයාගේ වීඩියෝ එකේ මේ ටික display වෙනවා. ඉතින් මේ විතර ගානට මේක adjust කරගන්න පුළුවන්. ඉතින් මේ ගැන මම සම්පූර්ණ වීඩියෝ එකක් පස්සේ ගේන්නම්. මේ වීඩියෝ එක ගේන වීඩියෝ එක අප්ලෝඩ් කරන එකට දාලා මූලික දේවල් කියන විතරයි. ඊට පස්සේ මෙතන save button එක ක්ලික් කරන්න තියෙන්නේ. ඊට පස්සේ මෙතන next කියන එක ආයෙ දෙනවා. ඊට පස්සේ මෙතන copyright ඒ වගේ කිසි ප්‍රශ්නයක් නැත්නම් ඔයාගේම වීඩියෝ ගන්න මෙතන හරි මාක් එක වැරලා තියෙවි.
ඉතින් මගේ වීඩියෝ වල කිසි ප්‍රශ්නයක් නැහැ. මම හදපු වීඩියෝ නිසා කිසි අවුලක් නැහැ. කොපිරයිට් ප්‍රශ්න කිසි මොකුත් නැහැ. ඊට පස්සේ මම මෙතන next කියන බටන් එක දෙනවා. ඊට පස්සේ මෙතනින් ඔයාලට කරන්න තියෙන මෙතන public කියන එකට ටික් එක දාලා මෙතන publish කරන්න. ඊට අමතරව තව option තියෙනවා අපිට පුළුවන් time එකකට මේක upload කරන්න නැත්නම් save කරලා විතරක් තියන්න. ඉතින් මම මෙතන publish කරාට පස්සේ මෙතන link එක copy කරගන්නවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් YouTube channel එකේ වගේ වීඩියෝ එක upload වෙලා තියෙනවා. මම වීඩියෝ එක open කරා. ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් මෙතන SEO score එක 100%ක් වෙලා තියෙනවා. ඒ කියන්නේ හොඳට tags keywords ටික ඊට පස්සේ title එක description එකේ අදාළ tags keyword ඔක්කොම හරියටම 100%ක්ම සම්පූර්ණ වෙලා තියෙන නිසා මෙතන SEO score එක 100%ක් විතර තියෙනවා. ඔයා tags එහෙම අඩුවෙන් දැම්ම නම් මෙතන tube body app එකෙන් පෙරෙන analyze එක 150ක් 140ක් වගේ වෙනවා. ඉතින් ගොඩක් වෙලාවට ඔය වීඩියෝ එකක් අප්ලෝඩ් කරනවා නම් අනිවාර්යයෙන්ම මෙතන score එක SEO score එක 100%ක් වෙන අප්ලෝඩ් කරන්න. ඊට පස්සේ මම වෙන ඊමේල් එකකින් YouTube එකට log වෙලා මෙතන මම search කරලා පෙන්නනවා මම දැන් අප්ලෝඩ් කරපු වීඩියෝ එක කොහොමද මෙහෙම මේ වගේ how to create YouTube channel art කියලා search කරාට පස්සේ කොහොමද එන්නේ කියලා මම මේ විදිහට search කරාට පස්සේ මගේ YouTube channel එක මෙන්න මේ වගේ උඩින්ම නැහැ. නමුත් වීඩියෝ දෙක තුනකට පහලින් මගේ වීඩියෝ එකක් පෙරෙනවා මෙතන. ඔයාලට බලා ගන්න පුළුවන්. විනාඩි 12කට විනාඩි 20කට විතර කලින් අප්ලෝඩ් කරපු වීඩියෝ එක. මෙහෙම බලා ගන්න පුළුවන් සර්ච් වල. වෙන මං ඊමේල් එකකින් ලොග් වෙලා තමයි මේක ඔයාලට සර්ච් කරලා පෙන්නුවේ. ඉතින් තවත් YouTube ගැන අලුත් වීඩියෝ එකකින් මම හොඳයි නම් ඔයාලගේ අදහස් දක්වන්න. ඒ වගේම මගේ YouTube channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අලුත් තවත් වීඩියෝ එකකින් නැවතත් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්.